Hello hello කොහොමද? Welcome to my YouTube channel. ඔන්න අද මේ ව්ලොග් එක නම් අතරමැද්දෙන් පටන් ගත්ත එකක්. ව්ලොග් එකක් කරන්න ඕනේ කියලා හිතපු එකක් නම් නෙමෙයි. ඒ වුණාට කමක් නෑ. එන්නකෝ අද මාත් එක්ක පුංචි රවුමක් යන්න. අද මගේ නිවාඩු දවසක්. ගෙදර ඉන්න නිසා මං යාළුවත් එක්ක පොඩ්ඩක් එළියට යන්න කියලා හිතුවා. කෝක නැතත් කාලා ඉන්න එපායැ. අද අපි දෙන්නා ගෙදරින් එළියට බහිනකොටම කතා වෙලා ආවේ ඉන්දියන් රෙස්ටෝරන්ට් එකකට හරි නේපාල් රෙස්ටෝරන්ට් එකකට හරි ගිහිල්ලා මොනවා හරි කාලා එමු කියලා. ඔන්න ඉතින් දැන් ඒකත් හරි. හෙන වෙලාවක් අරගෙන ඔන්න මයි මගේ යාළුවයි මෙනු එක බලලා බලලා අන්තිමේදී කෑම ටිකක් තෝරගත්තා. ඔන්න ඉතින් ඕඩර් කරලා වළු ගානක් ගියාට පස්සේ කෑම එක මේස උඩට ආවා. බලන් ඉඳලා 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 කන්න ගෙනාවහමත් ඔන්න ඉතින් ඒක අතර මේක අතර කෝලම් තමයි. දැන් ඉතින් තියෙන්නේ කෑමක් තමයි. ඉවර වෙලා ඔන්න ඉතින් දෙන්නත් එක්ක එළියට ආවා. අද දෙන්නගෙම නිවාඩු දවස නිසා සකුරා මල් දිහා බලන්න යන්නත් කතා වුණා. ආයෙත් ඉතින් වැඩ පටන් ගත්තට පස්සේ අපිට සකුරා මල් බලන්න වෙන්නේ නෑනේ. සකුරා මල් පිපිලා හරිම චූටි කාලයක්නේ තියෙන්නේ ඉතින්. සකුරා මල් බලන්න ඕනේ කියලා හිතුණාට ලස්සන තැනක් දන්නේ නැති නිසා අපි Google එකෙන් සර්ච් කරලා බැලුවාම ආවේ මෙතන. ඔන්න ඉතින් Google අයියා අපිව රැවට්ටුවා. දෙන්නගේම ඉතින් ඒ වෙලේ මූණු නරක් වුණා. ඊට පස්සේ දෙන්න කතා වෙලා මේ මං ඉන්න පැත්තේ සූ එකක් තියෙනවා. ඒ සූ එකටවත් යන් කියලා ඔන්න කතා වෙලා ට්‍රේන් එකේ නැගලා ඒකටත් දැන් මේ අපි දෙන්න පයින් යන ගමන් තමයි මේ ඉන්නේ. මේක සූ එකක් විතරක් නෙමෙයි, මේක ඒ කියන්නේ අර චූටි ළමයින්ට විතරක් නෙමෙයි ලොකු අයටත් එක එක ගේම්ස් අනම්මනම් ගොඩක් තිබිච්ච තැනක්. අපි දෙන්නත් එක ගොඩක් දේවල් කරලා හරියට සතුටු වුණා. ඒ වගේම අර අපි ඉස්සල්ලා ගිහිල්ලා සකුර මල් නෑ, සකුර මල් බලන්න ඕනේ නෑ කියලා මූණ නරක් කරගෙන ආවට මෙතන ඕනවටත් වඩා සකුර මල් පිපිලා තිබුණා. බලන්නකො මගේ වීඩියෝස් දකිනකොට ඔයාලට ඒක තේරෙයි. එදා දවසේ මං ආසම කරපු පාට් එක තමයි මේ තියෙන්නේ. මෙතනින් එහාට එක එක ගේම්ස් ගොඩාක් කරලා ඇත්තටම එදා වෙනම ලෝකයකට ගියා වගේ දැනුනේ අපිට. ඇත්තටම මෙහාට ආවට පස්සේ ආපු දවසේ ඉඳන්ම අපි කළේ කැම්පස් එකෙන් ගෙදරට ගියා, ගෙදරින් කැම්පස් එකට ගියා, නැත්තම් පාට් ටයිම් ජොබ් කළා. ඊට පස්සේ ඒවා ඉවර වුණාට පස්සේ එක දිගට ජොබ් එකට යන්න ගත්තට පස්සේ අපේ ජීවිතේ හරිම ඒකාකාරී වුණා. ඒක අපි නොකිව්වට අපේ ඔළුවට මහර කරදරයක්, ලොකුවට බරක් වගේ ඒක අපිට දැනෙන්න ගත්තා.. හැබැයි එදා ඒ හැමදේම අමතක කරලා පුදුමාකාර විදියට විනෝද වුණා. එදා දවසේ අපි දෙන්නගේ විනෝදෙ තරම කොහොමද කියනවා නම්, මං උදේ ව්ලොග් එකක් කරන්න ඕනේ කියලා හිතපු එකත් මට අමතක වුණා. මෙතනින් එහාට කිසිම දෙයක් මං වීඩියෝ කළේ නැහැ. එහෙනම් අදට මේ ව්ලොග් එක මෙතනින් ඉවර කරන්න. ආයෙත් දවසක ලස්සන ව්ලොග් එකක් අරන් එන්නම්. මේක කොහොමද කියලා කමෙන්ට් කරගෙන යන්නත් අමතක කරන්න එපා..